එයනුව ගතෝපය 24 තුල මෙක්සිකෝවෙන් මරණ 602ක් වාර්තා වී ඇති අතර වාර්තා වන අසාධිතින් ගන්න 4410ක් බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ මේ වන විට ලෝ පුරා අසාධිත සටහනේ 11 වන ස්ථානයේ පසුවන මෙක්සිකෝවේ වාර්තා වන මුළු මරණ ගණන 26648ක් වන අතර වාර්තා වන අසාධිතින්ගේ ගණන 216852ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා මේ අතර එංගලන්තයේ ඔක්ස්ෆර්ඩ් සරසවියේ වෛද්‍ය විද්‍යාඥයන් විසින් නිපදවා ඇති COVID-19 එන්නත දේශීය වශයෙන් නිෂ්පාදනය කිරීම සඳහා බ්‍රසීලයේ ගිවිසුමකට එළඹ තිබෙනවා විදේශ මාධ්‍ය වාර්තා කළේ ඇස්ට්‍රාසෙනිකා ඖෂධ නිෂ්පාදන සමාගම ඔක්ස්ෆර්ඩ් සරසවිය සමග එක්ව සංවර්ධනය කර ඇති මෙම එන්නත මානව පරීක්ෂාවන්හි දෙවන අදියරට පිවිසී ඇති බවයි එය කොරෝනා වෛරසයට එරෙහිව මෙතෙක් නිෂ්පාදිත පරීක්ෂණාත්මක එන්නත් අතරින් ඉදිරියෙන්ම සිටින එන්නත ලෙසයි ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දී ඇත්තේ ඊයේ දිනේදී බ්‍රසීලයේ නාසාධිතින් 29313ක් වාර්තා වන අතර මරණ සංඛ්‍යාව 555ක් ලෙසයි සටහන් වන්නේ COVID-19 වෛරසය හමුවේ වැඩිම බලපෑම ලැබූ රටවල් අතර දෙවන ස්ථානයේ පසුවන බ්‍රසීලයේ මේ වන විට ආසාධිතින් 13,45,254ක් වාර්තා වී ඇති අතර සිදු ඇති මරණ සංඛ්‍යාව 57,658 ඉක්මවා තිබෙනවා මේ අතර නව දිල්ලිය ඇතුළු ඉන්දියාවේ ප්‍රධාන නගරවලින් දෛනිකව වාර්තා වන වෛරස් ආසාධිතින්ගේ ගණනද මේ වන විට වේගයෙන් ඉහළ යමින් පවතින බව ඉන්දිය මාධ්‍ය වාර්තා කරනවා යනුවෝන් පෙන්වා දෙන්නේ මේ වන විටත් දිල්ලි නුවර රෝහල් රැසක් ආසාධිතින්ගෙන් පිරී ගොස් ඇති බවයි යනුව ගතෝපය 24 තුළ ඉන්දියාවෙන් කොවිඩ් ආසාධිතින් 20131ක් සහ මරණ 414ක් වාර්තා වී තිබෙනවා එරට මාධ්‍ය වාර්තා කළේ COVID-19 වෛරසය හේතුවෙන් මුළු මරණ 16103ක් සිදු ඇති අතර ආසාධිතින් 529577ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි මේ අතර පාකිස්තානයේ කරච්චි නුවර කොටස් වෙළඳපොළ පිහිටි ගොඩනැගිල්ලට තුවක්කු කරුවන් පිරිසක් විසින් ප්‍රහාරයක් එල්ල කර තිබෙනවා. විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ එලෙස ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල කිරීම සඳහා පැමිණි තුවක්කු කරුවන් සිව් දෙනෙකු ආරක්ෂකංශය එල්ල කර වෙඩි ප්‍රහාරවලින් මියකොස් ඇති බවයි. එමෙන්ම මෙම වෙඩි හුවමාරුවෙන් එක් පොලිස් නිලධාරියෙකු සහ කොටස් වෙළඳපොළේ ආරක්ෂාවට සිටි ආරක්ෂක නිලධාරීන් 4 දෙනෙකු මෙන්ම මාර්ගයේ ගමන් කළ අයෙකුද මියකොස් තිබෙනවා. එම තුවක්කුකරුවන් කොටස් වෙළඳපොළ ප්‍රධාන පිවිසුම් වෙත පළමුව අත්බෝම්බ ප්‍රහාරයක් එල්ල කර පසුව එම ගොඩනැගිල්ල තුළට කඩා වැදී වෙඩි ප්‍රහාර එල්ල කර ඇති බවද විදෙස් මාධ්‍ය වාර්තා කළා. මේ අතර ගොඩනැගිල්ලේ සිටි පුද්ගලයන් පිටුපස දොරටුවෙන් ඉවත් කර ඇති බවයි විදෙස් මාධ්‍ය වැඩිදුරටත් සඳහන් කරන්නේ. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.